කොහොමද කට්ටියටම ඔන්න අද ගෙනල්ලා තියෙනවා අලුත්ම අලුත් වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ මේ වෙලාවේ, කියන්නේ මැයි මාසේ 9 වෙනිදා, රයිට්, මැයි මාසේ 9 වෙනිදා මේ වෙනකොට උදේ 8ට කිට්ටු වෙලාව, රයිට්. මේ වෙලාවේ මේ ENS කියන කොයින් එකේ ට්‍රේඩ් සෙටප් එකක් තියෙනවා. සෙල් සෙටප් එකක් අපිට හදාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේක ලයිව් ට්‍රේඩ් එකක්. ඕගොල්ලොන්ට ෂෙයා කරන්නේ මේ වීඩියෝ එක ඉක්මනින් බලලා ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ රිස්ක් එක මැනේජ් කරලා ඉවර වෙලා ට්‍රේඩ් එකක් ගන්න. රයිට්. අපි මේ විදිහට සෝන් එකක් මාක් කරගත්තොත් එහෙම එක ලයින් එකකින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතනින් සෙල් වෙලා තියෙනවා, මෙතන බ්‍රේක් වෙලා තියෙනවා, මෙතනින් සපෝට් වෙලා තියෙනවා, මෙතනින් සෙල් වෙලා තියෙනවා. ආයෙමත් සැරයක් මෙන්න මේ සෙල් සෝන් එක. ඕගොල්ලෝ හිතන්න මෙන්න මේ සෝන් එකේ වැදිලා මාකට් එක 46% ඩවුන් මූව්මන්ට් එකක් අරන් තියෙනවා. ඒ නිසා අපිට මෙතන ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් පළවෙනි රීසන් එක තමයි මෙතනින් ආපහු සෙල් වෙන්න චාන්ස් එකක් තියේවි කියලා අපිට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන්. ට්‍රේඩින් කියන්නේ ප්‍රෙඩික්ෂන් නේ. රයිට්. එතකොට මෙන්න මේ සෝන් එක මේ වෙනකොට මේ කතා කරන වෙලාව වෙනකොට මෙතන තියෙන ලික්විඩිටි ස්වීප් කරගෙන තමයි මෙයා ඉන්නේ. අපිට හිතන්න පුළුවන් මාකට් එක මෙන්න මේ වගේ මූව්මන්ට් එකක් යයි කියලා. රයිට්. මෙන්න මේ විදිහට ඩවුන්වර්ඩ් මූව්මන්ට් එකක් එනවා. 50% වගේ රීච් එකක් එනවා, ආයෙ යනවා, ආයෙ එනවා. ඊට පස්සේ තමයි මෙයා ආපහු අප්වර්ඩ් මූව්මන්ට් එකක් අරන් තියෙන්නේ. එතකොට ඒත් එක්කම ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙයා ස්ට්‍රක්චර් එක බ්‍රේක් කරලා ආපහු සැරයක් උඩට ලෙග් එකක් හදලා තියෙනවා. රයිට්. ඒ කියන්නේ FVG දඩ FVG ටිකක් හදලා තියෙනවා මෙයා. ඒ නිසා අපිට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් මාකට් එක මෙතන ඇවිල්ලා මෙන්න මේ සෝන් එකටවත් ඇවිල්ලා ආපහු උඩට යාවි කියලා. මේවා ප්‍රෙඩික්ෂන්. රයිට්. මෙන්න මේ රීසන්ස් ටික එකතු කරගෙන අපිට පුළුවන් සෙල් ට්‍රේඩ් එකකට සෙට් වෙන්න. දැන් අපි ඉන්නේ 4 hour chart එකේ. අපිට පුළුවන් 15 minute නැත්නම් 5 minute breakout structure එකකින් අපිට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. මම 5 minute chart එක ගන්නවා. 5 minute chart එක ගත්තාම ඕගොල්ලන්ට පේනවා ඇති. රයිට්. 5 minute chart එක ගත්තාම ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහේ ස්ට්‍රක්චර් එකක්. රයිට්. හයර් හයි එකක් ක්‍රියේට් වෙනවා, හයර් ලෝ එකක් ක්‍රියේට් වෙනවා, හයර් හයි එකක් ක්‍රියේට් වෙනවා, හයර් ලෝ, හයර් හයි, ඊට පස්සේ ආය හයර් ලෝ එකක් ක්‍රියේට් වෙනවා. මෙයාට තාම බැරි වෙලා තියෙනවා හයර් හයි එකක් ක්‍රියේට් කරන්න මේ කතා කරන වෙලාව වෙනකොට. රයිට්. හයර් හයි එකක් ක්‍රියේට් වෙන්නත් පුළුවන්, නැත්නම් මෙයා පහළට ඇවිල්ලා මෙන්න මේ 5 minute හයර් ලෙවල් එකේ තියෙන ස්ට්‍රක්චර් එක, ඒ කියන්නේ බයිං ස්ට්‍රක්චර් එක බුලිෂ් ස්ට්‍රක්චර් එක බ්‍රේක් කරලා ඉවර වෙලා මෙයා මෙන්න මේ විදිහට සෙල් පැත්තට හැරෙන්න පුළුවන්, ඩවුන්වර්ඩ් පැත්තට හැරෙන්න පුළුවන්. ඒ නිසා අපිට පුළුවන් මෙන්න මේ විදිහට බොස් එකක්, ඒ කියන්නේ බ්‍රේක් අවුට් ස්ට්‍රක්චර් එකක් මාක් කරගන්න. මෙන්න මේ ස්ට්‍රක්චර් එක, එහෙමත් නැත්නම් මෙන්න මේ ස්ට්‍රක්චර් එක, රයිට්, මෙන්න මේ වගේ ස්ට්‍රක්චර් එකක් අපිට මාක් කරගන්න පුළුවන්. රයිට්. එතකොට අපි බලන් ඉන්න ඕනේ මෙන්න මේ ලෙවල්ස් පැහැදිලි කැන්ඩල් එකකින්, පැහැදිලි බෙයාරිෂ් කැන්ඩල් එක බොඩි එකකින් බ්‍රේක් කරලා ඉවර වෙලා මෙයා මෙන්න මේ විදිහට බ්‍රේක් කරලා ඉවරලා මෙන්න මේ තියෙන FVG එකට, මෙන්න මේ තියෙන ඕඩර් බ්ලොක් එකකට, රයිට්, මෙන්න මේ තියෙන සෙන්සිටිව් ඒරියා එකකට මෙයා ආපහු පුල් බැක් වෙලා, රයිට්, රිවර්ස් වෙලා ඉවර වෙලා මෙයා ආපහු ලොකු මූව්මන්ට් එකක් ගන්න පුළුවන් පල්ලෙහා තියෙන ලෙවල් වලට. එතකොට අපිට ප්‍රොෆිට් බුක් කරනවා නම් වගේ බුක් කරන්න පුළුවන්. රයිට්. එතකොට මෙන්න මේ සෝන් වලින් අපිට ප්‍රොෆිට් බුක් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ සෝන් එකකින්, එතකොට මෙන්න මේ වගේ සෝන් එකකින් FVG එකක් තියෙනවා. මෙන්න මේ සෝන් වලින් අපිට හොඳ ප්‍රොෆිට් එකක් බුක් කරගන්න පුළුවන්. රයිට්. මම මේ වීඩියෝ එක ඉක්මනට පෝස්ට් කරන්නම් YouTube එකට පබ්ලිෂ් කරන්නම්. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්ද කියලා බලලා ඕගොල්ලෝගේ රිස්ක් එක මැනේජ් කරලා ඉවර වෙලා ට්‍රේඩ් එකක් ගන්න බලන්න. රයිට්. එහෙනම් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයගොල්ලෝ පරිස්සමින් ට්‍රේඩ් කරන්න ගිහිල්ලා නම් thank you.